ඉතින් කොහොමද? ඔයාලා හරිම ආස ඇති නේද? ස්වභාවිකවම ඉර බැසගෙන යනවා අපේ ඇස් දෙකෙන්ම බලන්න. හැබැයි මේක නම් හොඳ ෆෝන් එකක් නෙමෙයි. මං මගේ අතේ තිබුණු ෆෝන් එකෙන් ගත්ත පුංචි වීඩියෝ ක්ලිප් එකක් තමයි මේ ඔයාලට අරගෙන එන්නේ. මේ බහිරව කන්ද, මහනුවර බහිරව කන්ද පූජා භූමියේ උඩටම නැග්ගම අපිට පුළුවන් ඉර බැහැගෙන යනවා බලන්න. ඉතින් අහම්බෙන් ගියපු එක දවසක මටත් පුළුවන් වුණා අන්න ඒ දර්ශනය බලන්න. මේක මේ ෆෝන් එකෙන් මෙහෙම පෙනුනට ඇහෙන් බලන්න නම් ටිකක් අමාරුයි. හරිම ඉක්මනින් ඉර බැහැගෙන බැහැගෙන ගිහිල්ලා අර ඈත පේන කන්දෙන් නොපෙනී ගියා. ඉතින් මං හිතනවා මේ වගේ දර්ශනයක් කවදාවත් දැකලා නැති කෙනෙක්ට මේක පොඩ්ඩක් හරි වැදගත් වීඩියෝ.